අයියෝ. ඇත්තටම මේ අන්තර්ජාලය දියුණු වෙලා තියෙන්නේ. ඔක වාලෝ දෙයක්. වයිෆ් දැක්කනම් ඇතුලේ කොහෙන් හරි වයිෆ් අතන තියෙන්නේ. අපි වයිෆ් අතන දකින්න ඕනේ නෑ ඉතින් ෆෝන් එක ගත්තා නම් හරිනේ. කෝල් එක ගාතන් ලත් දෙන්න එපා. පැටියෝ මේ දවස් යා හරි මේ පක දානවා දෙන්න මේකට දාන්න හරි. මේ සිගර් පොඩි එකක් ගන්න. ඒක දෙන්න හදන්නේ දැනටම. ඒ එපා. හරි හරි නාගන්නේ තියෙන්නේ. ඉතින් අපි දන්නේ නෑ ඉතින් ඔව් මරණ රස්නේ වගේ. අයියෝ ඇයි ඇයි ඔය එපා එපා කියන වාර ගානක් ඇතුලේ මේක ඇතුලේ වදින්න ඉඩ තියෙනවා. බිත්තර වැඩි වෙන්න ඉඩ තියෙනවා. හරි හරි නමුත් දැන් ඇයි ඒව නැතුණත් කේක් එක කපන්න ඉන්න බෑ. හරි කේක් එක කවන්න බං. ලකි අර නමේ ගන්න. කේක් එක හරි වැඩි කරන්න එපා ඔය. හරි හරි එන්න. හරි හරි කුණු වැඩක් නෑ නේ. ගෙදර තියෙන කුණු කොහොමද අතට ගිහින් දාන්න බෑ කොහොමද කීකරු වෙන්නේ. දැන් අද නම් මං බිත්තරේ කරනවා කන්නේ අපේ පහුවෙලා ඉවරනේ. ප්ලීස් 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 එන්න. ලයිට් එක. ලයිට් එක නැද්ද? තමයි ගහන්නේ. ඈතට ගහන්න. මෙතන ඉස්සරහට ගමු. ආ ලයිට් එක පත්තු වෙනවා. ඔව් ලයිට් එක පත්තු වෙනවා. ට්‍රැක්ටර් එකට ගහමු. ඇත්තටම කියලා කරන්නේ නෑ නේ ඔය. අද කියලා කරන්නේ. ට්‍රැක්ටර් එකට ගහමු. කේක් එක කේක්. එනවා ට්‍රැක්ටර් එකට ගහන්න බෑ හුත්තු මම ආයේ හොදන්න බෑ. ලයිට් කන්නු ලයිට් කන්නු. ලයිට් කන්නු ලයිට් කන්නු. අයියෝ. ලයිට් කන්නු ලයිට් ලයිට් කන්නු ගාට ටක් ගාලා. කීකරු වෙන්න නැත්තම් මෙහෙම ඔළුවේ ගහන්න. ඔව් නැත්තම් එයි අපිටත් සීතලයි මොකද? ඈ බැඳිලා ඉන්නත් බෑ අපි. ඉන්නත් බෑ. යා. ඔයා ගැට ගහලා තියලා අපි එනවා. ඔව් දෙකක් දාන්නවා. ඒ ඉතින්. මොකක් හරි දෙයක් මම නම් මෙතන හිටගත්තා නම්. ආ ලකියෝ. කෝ ලකියා? යయ్యා ලකියා එන්න. කෝ කමේ? මේ ඕනේ නෑ ඔය මේ එහෙම නම් ඔව් දුන්න. නෑ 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 නෑ. ඒව අල්ලන්න එපා. මෙයයි අර තට්ටේ තියෙන මල්ලි හිටියා. අර අර කොනකට වෙලා පන්තියේ මුල්ලේ. මේ මේ අර ඌ බය මම නෙවෙයි. ආ එනවා. ඔය ලයිට් කොන එකට ගන්න. නෑ නෑ මේකෙන් මේ එතෙන්ට මෙතෙන්. කෝ ලකියෝ? ඔව් එන්න දෙන්න. තියෙන සුපිරි කණුව. මේ දෙන්නේ කණුව. මේ මෙතන මෙතන ඩම්බ මෙතන ගමු. මෙතන හොඳයි. ලයිට් එළියක් තියෙනවා මේ. මේකෙත් පත්තු වෙනවා. ආ පත්තු ආ පත්තු කරා. අඩෝ අවිල්ලා අයියා. ඔය දැක්කනේ ඔය දැක්කනේ කන්ද කන්ද. වන්නච්චෙකුත් අල්ලන් ඉන්නවා. කල් ගන්න එපා වැඩි. උදේ පාන්දර මට වැඩක් තියෙනවා. නෑ නෑ ගැට ගහන්න එපා. ඕ නෑ නෑ මේ මේ හිටගෙන ඉන්න. නෑ නෑ ඔය ඔයා එහෙම හිටගෙන ඉන්න. නෑ. මේ හොඳයි මේ හොඳයි. කමේ ගා අතන්ට යන්න කමේ ගාට යන්න. මෙතන මෙතන වාඩිලා ඉන්න උඩට නගින්න උඩට නගින්න. වාඩිලා ඉන්න වාඩිලා. වාඩිලා ඉන්නවා ඒත් අවුලක් නෑ. ඔතන ඉන්නවනේ ඔහොම. නෑ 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 ඊට පස්සේ යන්න ගනි. මෙතන හිට ගන්න මෙහෙන්. හිට ගන්න හිට ගන්න අත හිට ගන්න. කෝ ගච් එක කරලා ඉන්න. හරි මේ ගාලා එන්න. හිට ගන්න මල්ලි. පොඩේ මම ලකියෝ ගැට ගහන්න ටක් ගාලා ගන්න. මම ගැට ගහන්න. ආ පොඩ්ඩක් ඉන්න මල්ලි. මේවා ආයේ මං හෝදන්න බෑ. ඔන්න කාපට් ආ මේ කාපට් එක අවුලක් නෑ මචං. ඒක එක්ස්පයර් එක. නේ නේ නේ. කරන්න එපා. පරක් වෙනවා මං උගේ යන්නත් ඕන නෑ. ලකියෝ ගැට ගන්න. හැබැයි අර මේ වාඩිලා ඉන්න. ඈ රොටරි එල්ලන කෑල්ල මොකද? වාඩිලා ඉන්න. ලකියෝ ගැට ගන්න අත් දෙක. ඔව් ඒක තමයි මම කිව්වේ ටේබල් එක දාමු ළඟ ඉන්නකොට. ඈ ආ අමිලව. මේ කනුවට හේත් අතේ පාත් කරා. කේක් එක කපන්න බෑ ඉස්සෙල්ලා. කෙලින් හිට ගන්න සීරුවේ. එහෙමද? ඔව් ඊට පස්සේ ආ ඊට පස්සේ අත ඊට පස්සේ කේක් මේ ඔළුවේ මූණේ ගෑලා එතනින් ඉවර කරමු. ආ මෙහෙම ඉන්නම්කෝ. එපා එපා එපා. ඔය නඩුව තියන නම් ගැට ගහන්න ඕනේ නෑ නෑ නෑ. මේ ආ ඔය මෙහෙම ඉන්න. අත් දෙක පස්සට දාන්න අත් දෙක පස්සට දාන්න අත් දෙක පස්සට දාන්න අත් දෙක පස්සට දාන්න. නැත්තම් රිදෙයි රිදෙයි. මෙහෙම හොඳයි මෙහෙම ඉන්නම්කෝ. මෙන්න කේක් එක කපන්න නෑ නෑ පස්සේ කේක් එක පස්සේ කපන්න කේක් එක. ආතල් ඊට පස්සේ රිදෙයි රිදෙයි. ළඟ එපා රිදෙයි. ඔයා මේ අතපය ගල් කරන්න එපා. නෑ නෑ හරි හරි. අතේ අතේ. හරි හරි. මේ ලකියු. අතේ ගන්න. මෙතනින්. ඔව්. එක ගැටයක් ගහපන්. ආයි ගන්න බෑ. නෑ. ලකි ඉන්නවා තමයි මම වැඩක් කරනවා. සමාලක් බැඳලා යනවා ලයිට් කණුවේ. ඒකලක ඉන්න තියා ගන්නවා. ඈ? කවුරුත් නැති වෙලාවේ. කවුරු සම්පත් නැතිලා ගැට ගහනවා මේක. ඔය කියන ෆෝන් දෙක තුන ටෝච් ගැහුවා නම් පෙනේ හොඳට. ඔව් පෙනේ පෙනේ. ඔයි. හරියට මවුන්ට් ගන්න. අඩේ එපා. එපා ඔයි. ඔව් අර මේක දාන්න. නෑ පොඩ්ඩක් ඒ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න බේ. සින්දුව දානකන් ඉන්න කෝ බූමර් එක? Google එක. බූමර් එන වෙන. දුර තියලා ගහනවා කියලා බැලි එම් එකට. එම් එකට ගහවනේ. ලකි අයියා මගේ ෆෝන් එකට කනෙක්ට් වෙලා ඇත්ත ඒකත් ගලවගෙන එන්න. මල්ලි වැඩේ ස්ටාර්ට් කරන්න. හරි. ඔන්න මේලා පටන් ගන්නවා. මොකද්ද කරන්න ඕනේ? බිත්තරේ දුර තියලා ගහනවා ළඟ තියලා ගලවනවා රිදෙනවා ඔයි. නෑ නෑ දැඟලන්න එපා ඔය. දැඟලුවොත් තමයි රිදෙන්නේ. ඔයා අපේ ඇඟේ ගාන්න එහෙම දැඟලුවොත් එimhe ඔයාට ටිකක් රිදෙයි ඈ. Happy birthday. අන්න ඒක හරියට වැදුනා. ඔයි. අයියෝ. ඔළුවට ගහනවා නළට ගහනවා. මොයි මගේ ඇති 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 එකක් ඇති ඔයි. අයියෝ. මෙහෙම ගැහුවම මං බිත්තර. අයියෝ එපා ඔයි ඇති ඔයි. කන්න ඔළුවට අරන්. එපා එහෙම නෑ මෙහෙම කරා. බෙල්ලට ඕනේ. ඔළුව ඉස්සුවේ නැත්තම් ඉතින්. කොහොම ගහනවා? එපා ඔයි. අන්න වැටුණා බං. අපරාධ. ඒක එහෙම ගන්න. කයිස ඇතුළට ටිකක් දාන්න දැන්. එපා. අඩේ කන්නල් කියෝ. ඒ ඔළුවට ගහනවා ඔළුව උඩට. ඔළුව උඩට ගහනවා. අයියෝ. මොනවද ඔය? මේ බිත්තර පිට ඉන්න එක පිට ඉන්න එක. එපා. මූණට ගහන්න එපා. එපා. එපා එපා. අර ඔළුව ඔළුවට ඔළුවට. අයියෝ. අප්පෝ. මේ බාල්පිටිය කොහොමද? මල්ලි ඔළුවට ගහන්න. ආ මේ ඔව් යටට යටට ගන්න වීඩියෝ එක ගන්න මූණ ගන්න. ඔය මේ කඩන්. ඒ අත් දෙක රිදෙනවා ඔය. අයියෝ මං නම් හිතුවේ නෑ මෙච්චර දෙයක් කරයි කියලා ඔය. අයියෝ. මූණ මූණ ඇති ඇති. හරියටම හරි. අයියෝ. අයියෝ. අත් දෙක ලියලා ටිකක්. දැන් දුවනවා එක්කේ. දැන් හරි දැන් කේක් කමු. ඔය ඔහොම කේක් එක කපන්න ඕන. ඔව් මේක මෙහෙම කපන්න ඕනේ. කේක් ඉදිනා. කේක් එක. මරු බර්ත්ඩේ මේවා නම්. මේවා දේව සාපයක් ඔව්. ආයි කේක් එකක් කන්න වෙන්නේ නෑ දැන් නම් ඈ. දැන් වරෙල්ලකෝ කේක් කවන්න නේ. හරියටම. ආ මගේ ඔළුව ගෑවත් වගේ මතකයි මට. වතුර ටිකක් අල්ලන්නද? කෙලින්ම රවි අයියා පේලා පිපිනවා. ආ තියෙනවද? ඔය ඉන්න අතේ මාව වදී ඈ. කාගේවත් ඇඟේ ගාන්න හොඳ නෑ නේ. මේක මල්ලිගේ අයියාගේ. ආ හරි හරි. ෆොටෝ එකක් එහෙම ගහගන්නද? ඔව්. එහෙනම් ලබනවත් දැන් ඔය කියනවා. ලංකාවේ කියනවා. ඔහොම පොඩ්ඩක් මෙහෙම ඇවිදලා කැරකෙන්න ඕනේ. ඔය කකුලට එල්ල කියලා මං. ඔය වැඩි එකම දුන්නේ.